සුබ දිවි අඟහරුවාදා. ජීවිතයේ සුවපත් දිවියක් ගත කිරීමට අවශ්‍ය කරන මඟ කියා දෙන්න තමයි අද දවසේදී මේ සුවිශේෂී විශේෂාංකයෙන් අපි මේ විදිහට සූදානම් වෙන්නේ. මතක් කරගන්න ඕනේ සෑම සතියේ දිනකම අඟහරුවාදා දවස අපි වෙන් කරලා තියෙන්නේ ඔබගේ සෞඛ්‍ය සම්පන්න ජීවිතය වෙනුවෙන් වටිනා කියන කරුණු කාරණා ඔබට අරගෙන එන්න. ඉතින් දිගින් දිගටම රැඳිලා එන්න කියලා ආරාධනා කරන ගමන් අපි ආරාධනා කරනවා ආරම්භ කරනවා මේ විශේෂාංගය මේ විදිහට. අද දවසේදී අපේ මේ විශේෂ කතාබහත් සමගින් එකතු වෙනවා බලපිටිය ආයුර්වේද ප්‍රජා වෛද්‍ය ඉෂාංකා මල්කි. ඔබතුමියව ඉතාමත් ආදරෙන් ආයුබෝවන් කියලා පිළිගන්නවා වෛද්‍යතුමියනි. ආයුබෝවන් ලක්ෂි. වෛද්‍යතුමියනි දැන් අද දවසේදී අපි මේ පටන් ගන්නා මූලික අධියර දින ගණනාවක් අඟහරුවාදා දවස් කීපයක් පුරාවටම ඉදිරියේදී ක්‍රියාත්මක කරන්නට සූදානම්ින් ඉන්නවානේ. මේක ඇත්තටම මහඟු ප්‍රජා සත්කාරයක් එක් අතකින් ගත්තට පස්සේ ඔබතුමිය මේ විදිහට අපිත් එක්ක ඇවිල්ලා මේ විදිහට වෛද්‍යමය කරුණු කාරණා බෙදා හදා ගැනීම සම්බන්ධයෙන් ඉතාමත් ස්තුතිවන්ත වෙනවා. මුලින්ම ශ්‍රී ලාංකේය අභිමානයේ විදිහට ස්වර්ණ වාහිනිය අපි ඔබතුමියට අපි කතා බහ කරමු වෛද්‍යතුමියනි. අපි මොන වගේ දේවල් ඉදිරියේදී කතා බහ කරන්න සූදානම්ින් ඉන්නේ? ඔව් ලක්ෂ්‍ය අපි මේක බහුතරයක්ම කාන්තා වැඩසටහන් මූලික වෙන නිසා ඉතින් ඔබ අධ්‍යක්ෂකතුමා ඇතුළු සියලු දෙනාගේම ඉල්ලීම පරිදි මම තෝරගත්තා කාන්තාවන්ටම විශේෂයෙන් මුහුණ දෙන්න තියෙන සෞඛ්‍යමය ගැටලු සහ රූපලාවන්‍යමය ගැටලු. ওই දෙකේ ඉතින් ගොඩක් වෙලාවට අපිට බද්දයිනේ. ඔබත් මාත් කාන්තාවක්. ඉතින් අපි මුලින් අපිත් ලස්සනට ඉඳලා අපිත් සෞඛ්‍ය අපිත් රැකගෙන කොහොමද අපි ජීවත් වෙන්නේ කියන දේ සහ පවුලේ සමස්ත සෞඛ්‍ය කොහොමද අපි රැකගන්නේ? ඒ කියන්නේ මුළුතැන්ගේ කොහොමද හරියාකාරව කළමනාකරණය කරගෙන අපේ සමස්ත ගෙදර පවුලේ ඉන්න සියලුම සමාජිකයන්ගේ සෞඛ්‍ය තත්ත්වය කොහොමද හරියාකාරයෙන් නඩත්තු කරගන්නේ? වැඩිහිටියෝ ඉන්න පුළුවන්. සමහරක් වෙලාවට විවිධ රෝගාබාධ රාශියක් සහිත වැඩිහිටි ප්‍රජාව ගෙදර අම්මා තාත්තා ඇතුළු ඉන්න පුළුවන්. ඒකට එයාලව කොහොමද අපි බලාගන්නේ? ඒකට සෞඛ්‍යමය දැනුමක් තිබීම තිලක්ෂ මං හිතනවා ඉතාමත් අත්‍යවශ්‍යයි. මොකද අපේ සුළු වැරද්දකින් සමහරක් වෙලාවට ඔවුන්ගේ රෝගී තත්ත්වයන් උත්සන්න වෙන්න පුළුවන්. විශේෂයෙන්ම අපේ මානසික සෞඛ්‍යය. සහ කාන්තාවන් සමහරක් වෙලාවදී පිරිමි වෛද්‍යවරයෙක් සමග මුණ ගැහිලා කියන්නේ තරම් මැලිකමක් දක්වන කරුණු අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. නව යෞවන වියට පාතබන දියණිවරුන් නැති ගෙදර. එතකොට අපි ඔවුන් ඉලක්ක කරගෙන ඔවුන්ගේ මානසික සහ කායික වර්ධනය සෞඛ්‍ය සුවතාවය ඒ වගේ දේවල් අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා සාකච්ඡා කරන්න. මොකද මං හිතන්නේ පුංචි දේවල් අපි නොදැනුවත්කමින් දුර ගිහිල්ලා ලොකු සමාජීය ආර්ථික මේ ප්‍රශ්නයක් බවට පත් වුණාට පස්සේ අපි ඒකට පිළිතුරු සොයනවට වඩා මෙවැනි නාලිකාවකින් මං හිතන්නේ විශාල සංඛ්‍යාවක් උදෑසන කාන්තාවන් මෙය නරඹනවා බලනවා එකෙන් දැනුම කහ ගන්නවා. ඉතින් අපි මෙම සමාජ සත්කාරයට මමත් දායක වීම මමත් ගොඩක් ස්තුතිවන්ත වෙනවා මෙම වැඩසටහන අධ්‍යක්ෂකතුමා ඇතුළු සියලුම කාර්ය මණ්ඩලයට. ඉතින් ඉදිරියේදී මං හිතන්නේ ගෘහණිය කියන කෙනාව තවත් මුළුතැන්ගෙට ලඝු කොට සීමා නොවි ඔබගේ සෞඛ්‍ය රැකගෙන ඉදිරියේදී අපි ජීවිතය කොහොමද ලස්සනට ඒ කියන්නේ අපි උදෑසන අවදි වූ සිට අපේ මුවගේ තියෙන සිනාව සමග මොකද ඒක ඉතාමත්ම වැදගත්. අපි මුණ එල්ලගෙන ඉන්නකොට අපේ ප්‍රශ්න ගොඩක ඉන්නකොට ඒක අනිත් අයට දකින්න වැඩි. එතකොට අපි ප්‍රශ්න අපිට නැති වෙන්නේ නැහනේ. අපි ඒකත් එක්ක අපි කොහොමද අපේ මානසික ශක්තිය, කායික ශක්තිය ඇති කරගන්නේ? මොනවද ඖෂධ? මොනවද ආහාර? මොනවද ඇවතුම් පැවතුම්? ඒ ටික අපි කතා කරමු කියලා දෙමු. ඉදිරියේදී ඔන්න ඒ සෑම දෙයක්ම කතා බහ කරන්නට අපේ මේ විශේෂාංගයෙන් අපි සූදානම් වෙනවා. දිගින් දිගටම එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. සුවදිවි අඟහරුවාදාවේ සෑම සුවදිවි අඟහරුවාදාවකම මෙවැනි මාතෘකාවක් අරලා අපි මේ විශේෂ සාකච්ඡාව ඉදිරියට කරගෙන යන්නට බලාපොරොත්තු වෙන සිටිනවා. වෛද්‍යතුමනි දැන් අපි සාමාන්‍යයෙන් අර සමාජයේ කතාවක් තියෙනවානේ ගෙදර ගෘහමූලිකයා තාත්තා. හැබැයි ඒ තාත්තා තමයි ගෘහමූලිකයා. හැබැයි ගොඩාක් දේවල් අපි කියන බර කරට අරගෙන සෑම සියල්ලක්ම වැඩ කටයුතු වල නිරත වෙන්නේ අපේ ආදරණීය අම්මා නැත්නම් කාන්තා පාර්ශවය. මේ කාන්තා පාර්ශවය කෙලින් සිටියේ නැත්නම් ඇය
ශක්තිමත්ව නිරෝගීව සිටියේ නැත්නම් අපි කියනවා පවුලක් ඉදිරියට ගෙනියන්න ටිකක් අමාරුයි. තාත්තෙක්ගේ හයිය ඕනේ. නමුත් මේ අම්මෙක් දෙන සහයෝගය නැත්නම් පවුලක් විදිහට ඉදිරියට යන්නට පොඩ්ඩක් අසීරුතාවයකට මුහුණ දෙන්නට අපිට සිද්ධ වෙනවානේ. ඒත් එක්කම මේ කාන්තාව ශක්තිමත්ව ඉන්නවා කියන එක, කාන්තාව නිරෝගීව ඉන්නවා කියන එක පවුලකට ඉතාමත් වැදගත් සාධකයක් වෙනවා. අද දවසේදී අපි කතා කරමු වෛද්‍යතුමනි. දැන් මේ කාන්තාවන්ට විශාල වශයෙන් ඇති වෙන අතේ හිරි, අතේ වේදනාව වෛද්‍ය විද්‍යාත්මකව මොකක්ද මේ කියන්නේ? ඔව් ඇත්තටම අද අපි පළවෙනි වැඩසටහන විදිහටත් මේක තෝරගත්තේ තිලක්ෂි. මේකේ අපි අත්දැකෙන්නේ සමස්ත ඔබ කිව් පරිදි අපි අත්දැකෙන් කරන මෙහෙවර කොතරම්ද කියනවා නම් උදෑසන සිට අපි පොතක ලිව්වොත් මම හිතන්නේ පොත ඉක්මනින් පිරෙනවා. ඉතින් ඒ තරමටම අපි අත්දැකෙන් සිදුවෙන දේ පුංචි මෙහුම් ගෙතුමේ සිට උයන පිහන දේ සිට රෙදි සෝදනයේ සිට සියල්ල සිදු වෙනවා. හැබැයි මෙතනට එන සරලව සුළු ප්‍රතිකාර වලින් රෝගිය මුල් අවස්ථාවේදී සුව කර ගැනීමට හැකියාව තියෙන. නමුත් අපි කාන්තාවන් විදියට අපි සියල්ලම කරලා අපේ සෞඛ්‍ය ගැන හිතන්නේ අන්තිමටමනේ. ඒක නිසා අපි ගාවට එන්නෙත් මෙම අතේ හිරි, අතේ වේදනාව උත්සන්න කරගෙන. එතකොට සමහරක් වෙලාවට නාවේ විදියට නම් සැත්කම් වලට යන්න වෙන අවස්ථාව වෙනකම්ම ගිහිල්ලා තමයි මෙවැනි අවස්ථාවකදී අවස්ථාවේදී තමයි වෛද්‍ය හමුව වෙන්නේ. අපිට කියන අපි රෙඩ් ලයිට් එක එහෙමත් නැත්නම් අපිට සංඥා වෙනවා මේ දැන් මේ අවස්ථාව පහු කරමින් ඉන්නේ. අපි මේ අවස්ථාව පහු කරොත් අපිට සැත්කම් වලට යන්න ඕන. හැබැයි ඊට මෙහෙන් ආවොත් ප්‍රතිකාර වලින් බේර ගන්න පුළුවන්. අපි සරලව කිව්වොත් ඔක පුංචිම ලෙඩේ කාපල් ටනල් සින්ඩ්‍රෝම් කියන එක මං හිතන්නේ කාන්තාවන් අතර අහලා හරිම මේ පුරුදුයි. මොකද ඕනම කෙනෙක් ගොඩක් වෙලාවට සර්ච් කරත් බලනවා අතේ තියෙන රෝග ලක්ෂණ ටික දැම්මම අපිට දැන් ගිහිල්ලා Google ගිහිල්ලා බලන්න පුළුවන් අපේ තියෙන රෝගාබාධ මොනවාද කියලා. එතකොට ඕන කෙනෙකුට හම්බ වෙලා පළවෙනිම අවස්ථාවේ කාපල් ටනල් සින්ඩ්‍රෝම් කියන රෝග තත්ත්වය. ඉතින් ඒක හැරුණු කොටගෙන තිලක්ෂි තවත් ලොකු කියන්නේ අපි කියන්නේ ඊට වඩා ඉහළ තත්ත්වයේ රෝගාබාධත් හේතු වෙනවා මේ අත්වල හිරිය හා වේදනාව. හැබැයි අපි කාන්තාවන්ගේ අවුරුදු 35 පැන්නට පස්සේ අතේ හිරිය එනවා නම් එක අතකින් පටන් අරගෙන අත් දෙකටම යනවා නම් විශේෂයෙන්ම අපේ පළවෙනි ඇඟිල්ල, දෙවෙනි ඇඟිල්ල, තුන්වෙනි ඇඟිල්ල වගේ ඇඟිලි 3 හිරිය සහ වේදනාව මුලින් නැති වෙනවා නම් අපි සැක කරනවා ගොඩක් දුරට කාමයක මේ අපි නව්‍ය විදියට මම ගන්නෙ. මොකද ඒ රෝග තත්ත්වේනේ ඉන්ටර්නෙට් එකට ගියත් ගොඩක් වෙලාවට දකින්න පුළුවන් වෙන්නේ. ඒ නිසා කාපල් ටනල් සින්ඩ්‍රෝම් කියන තත්ත්වය අපේ ආයුර්වේද විදිහට ගත්තොත් ස්නායුවක් වාතය සහ ස්නායු සම්බන්ධතාවයෙන් එන විසූචිකා යන රෝග තත්ත්වයට තේත් සහ තවත් අවස්ථාවලදී සංහිතා ග්‍රන්ථවල මේ රෝග ලක්ෂණ වලට ප්‍රතිකාර ලබා දීලා තියෙනවා. එතකොට අපි අතේ හිරිය, අතේ වේදනාව මේක සුළු වෙලාවක් දීලා අපේ අතේ ඉරියව්ව වෙනස් කරාම ඒක නැවත යථා තත්ත්වයට පත් වෙනවා නම් ඒක එතරම් ගැටලුවක් නෙවෙයි. හැබැයි අපි මේක නොසලකා ඉඳලා තිලක්ෂි මේක එන්න උත්සන්න වෙනවා නම් අපේ ඉරියව්වත් වෙනස් කරලා බැලුවාමත් ආයේ නැවත දිගින් දිගට එනවා නම් අපි එහෙනම් මේක වෛද්‍යවරයෙකු සුසුකම් ලත් වෛද්‍යවරයෙකු හමු වෙලා මේ ගැන සාකච්ඡා කරලා සුසු ප්‍රතිකාර වලට යමු වෙන්න ඕන. අපි මුලින්ම හොයා ගන්න ඕන මේ අතේ හිරි එන්නේ මේ මැණික් කටුව. එහෙමද අපි කියන්නේ wrist joint එක කියලා මෙන්න මෙතන. මේ මැණික් කටුව ආශ්‍රිතව නම් පටන් අරගෙන මේ හරිය සහ මේ ඇඟිලි 3 ආශ්‍රිතව නම් මේ වේදනාව හා හිරිය යන ගොඩක් වෙලාවට අපි අර කියපු කාපල් ටනල් කියන ස්පේස් එකක් තියෙනවා මේ හරිය මැණික් කටුවේ. එතකොට අපේ බෙල්ලේ ඉඳන් අපිට ස්නායු සැපයුම අපේ අතේ ක්‍රියාකාරීත්වය කරගෙන යන්න අපිට ස්නායු අවශ්‍යයි ක්‍රියාකාරීත්වය. එතකොට මේ ස්නායුව පහසුවෙන් එන්න ඕන. ඇවිල්ලා මේ කාපල් ටනල් කියන ස්පේස් එකෙන් යනකොට මෙතන ස්නායු විතරක් නෙවෙයි යන්නේ. ඊට අදාළ කණ්ඩරා, පේශි ඒ වගේ දේවලුත් යනවා. මේක යම් කිසි විදිහකින් බ්ලොක් වීමක් වෙලා මෙතනදී හටගත්තොත් මේ ප්‍රදේශයට තමයි එන්නේ. හැබැයි අපිට වැලමිටෙනුත්
යම්කිසි රෝගාබාධයක් නිසා මෙහි තදවීමක් හිරවීමක් හෝ සමහරක් වෙලාවට අපි කියන ටෙනිස් එල්බෝ කියන තත්ත්වයද කාන්තාවන්ටත් පුරුෂ පාර්ශවයටත් බහුලයි. මොකද විශේෂයෙන්ම අපිට මේ අතේ හිරිය හා වේදනාව වෙන්නේ මේ කාන්තාව දන්නෝ තමන් මුලින්ම පටන් ගන්න වැඩිපුරම වැඩ කරන අතේ. ඒක තමයි ප්‍රධානම රෝග ලක්ෂණය. තමයි දකුණු අතේ. දකුණු අතින් දකුණු අත හුරුවයට දකුණු අතින් එනවා, වම් අත හුරුවයට වම් අතින් එනවා. එතකොට අපිට අන්න ඒකත් මේ හොඳ ලක්ෂණයක්. මේක මොකද්ද කියන රෝග විනිශ්චයට යන්න. ඊට පස්සේ ඉතින් එහාට අපි එල්බෝ ජොයින්ට් එකෙන් එහාට අපි ගියාම උරහිසේ යම්කිසි තෙරපුමක් ඒ වගේ දෙයකදීත් මේ අපේ අතේ හිරිය වේදනාව වෙන්න පුළුවන්. එතකොට බෙල්ලේ මොකද ග්‍රයිවී කශේරිකා තමයි අපේ මේ මොලේ ඉඳන් දිගටම යන ස්නායු මේ ඉස්සරහට එවන්නේ. එතකොට මෙයාගේ අපි බෙල්ලේ යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ගැටලුවක් තියෙනවා නම් අස්ථි පද්ධතියේ අන්න එතනදෙත් සිරවීමකට ලක් වෙලා මෙම ස්නායුව තෙරපිලා පීඩනයකට ලක් වෙලා ඒක ප්‍රතිඵලයක් විදිහට මේ අතේ වේදනාව, හිරිය, දැවිල්ල වගේ රෝග ලක්ෂණ එන්න පුළුවන්. මුලදී උදෑසන සහ රාත්‍රී කාලයේ කියන කාල හෝරාවන්. ඒ කියන්නේ ඒක අපේ ආයුර්වේද වෛද්‍ය ක්‍රමයට අනුව නම් වාතකෝප වේලාවල් වලදී වැඩි. ඒ කියන්නේ රාත්‍රී කාලේදී වැඩි, පාන්දරටත් වැඩි. හේතුව අපි ඉරියව් සමහරක් වෙලාවට අපිටම අපේ ඇඟ අත යට වෙනවා. එතකොට වේදනාවෙන් තමයි රෝගීන් නැගිටිනවා කියලා අපිට කියන්නේ කම්ප්ලේන් එක දෙන්නේ ડોක්ටර් අපිට නිින්ද යන්නේ නැහැ අපහසුයි එහෙම කියලා කියනවා. එතකොට අපි දැනගන්න ඕනේ අපිට මේක යම්කිසි ක්‍රම වලින් ඒගොල්ලෝ කියනවා මේ රෝග ලක්ෂණ කියලා. එතකොට අපි ඒකට අනුව ප්‍රතිකාර ලබා දීම සිද්ධ කරනවා. ඕක තමයි සරලව කිව්වොත්. හැබැයි ඊට අමතරව සමහරක් වෙලාවට අපිට මැණික් කටු සංදි ආශ්‍රිතව එන්න පුළුවන්. අපි හිතමුකෝ පෙර ආතරයිටිස් වගේ තත්ත්වයක් තිබිලා ඒ හේතුව නිසාත් මේ වේදනාව හිරිය එන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙඩි ඇබ්සස් පිළිකා වගේ තත්ත්වවලදී ඒවා ඉතාමත්ම දුර්ලභ අවස්ථා. ඒ වගේ තත්ත්වවලදීත් එන්න පුළුවන්. සහ తాවකාලිකව කාන්තාවන්ට මේ අතේ හිරිය වේදනාව වෙනවා තමන්ගේ ප්‍රෙග්නන්සි කාලේදී. ඒවා ප්‍රෙග්නන්සි එක ඉවර වෙලා ඒවා නෝමල් වෙන්න ඕන. බොහෝමත්ම කලාතුරකින් තමයි ඒක ටිකක් දුරදි කියන්නේ. එහෙම නැතුව බොහෝ කාන්තාවන්ට ගැබිනි කාලය ඉවරුණායින් පස්සේ ඒක සාමාන්‍ය තත්ත්වයටපත් වෙනවා. හැබැයි අපි හිතමුකෝ දියවැඩියා රෝගීන් එහෙමත් නැත්නම් නිර්නාල ග්‍රන්ථ ආශ්‍රිතව ඒ කියන්නේ හෝමෝනමය අසමතුලිතතා තියෙන විශේෂයෙන් තයිරොයිඩ් හෝමෝනේ ප්‍රශ්න තියෙන අයට තයිරොයිඩ් ග්‍රන්ථියේ ප්‍රශ්න තියෙන අයටත් අපි දැකලා තියෙනවා අපිට සායනික අත්දැකීම් බහුලයි. එයාලටත් මේ අතේ හිරිය බහුලව මේ රෝගේ තත්ත්වේ ඒගොල්ලන්ට මුහුණ දෙන්නට සිද්ධ වෙනවා. ඊට අමතරව කාන්තාවන් තවත් අපහසුතාවයක් පත් වෙනවා තමන්ගේ මෙනෝපෝස් කාලයේදී. කියන්නේ ආර්තව හරණයෙන් පසුවත් මෙවැනි අවස්ථාවන් වලට මුහුණ දීමේ වැඩි ප්‍රවණතාවයක් තියෙනවා. සහ මත්ද්‍රව්‍ය මත්පැන් එහෙම නැත්නම් දුම් වැටි පානය කරන අය සඳහා ඒගොල්ලන්ටත් මේකේ වැඩි අවධානමක් තියෙනවා. ඉදිරියේදී අපි මේ පිළිබඳව වැඩිදුර විස්තර කතා කරමු නේද වෛද්‍යතුමීනි. දැන් අද දවසේදී මේ අතේ හිරය, අතේ ඇතිවන වේදනාව, දැවිල්ල මේ ආදී කරුණු කරන තමයි අද දවසේදී කතා කරේ. මේ පිළිබඳවත් අපි ඉදිරියේදී වැඩිපුර සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙමින් ඉන්නවා. වෛද්‍යතුමීනි දැන් අද දවසේදී අපේ වැඩසටහන් මාලාවේ පටන් ගැනීමනේ සාමාන්‍යයෙන් කාන්තාවක් වුණාට පස්සේ අපි කියනවා මේ ශක්තිමත් වෙන්න ඕනේ, නිරෝගී වෙන්න ඕනේ. කාන්තාවගේ මේ තියෙන ශක්තිය, නිරෝගීකම දුර්වල කරන මොන වගේ සාධකද තියෙන්නේ? ඒත් එක්කම කාන්තාවකට වැළඳෙන්න පුළුවන් බහුලව වැළඳෙන්න පුළුවන් රෝගී තත්ත්වයන් මොනවද තියෙන්නේ? ඔව් කාන්තා රෝග ගත්තාම අපිට ගොඩාක් කතා වෙනවා. ඉතින් අපේ තියෙන හෝමෝන පද්ධතිය ආශ්‍රිතව තියෙනවා. ඒ වගේම මානසික වෙනස්කම් මත ඒකත් හැබැයි සමහරක් වෙලාවට ඒකේ හේතුවත් හෝමෝනමය වෙනස්කම්කුත් එක්ක එන්න පුළුවන්. මොකද අපි හිතමුකෝ තමන්ගේ ප්‍රෙග්නන්සි කාලයේදී එන මානසික වෙනස්කම් වලට හේතු වන දේවල් ඉස්සරහට දිගින් දිගට යාම. එහෙම නැත්නම් ගෙදර තියෙන ප්‍රශ්න දරා ගන්නට බැරුව මානසික වෙනස්කම් වෙලා ඒක කායික රෝගයක් බවට පත්වීම වෙන්න පුළුවන්. එතකොට අපිට ඩිම්බාශ්‍රිතව මේ කාලයේදී ගොඩාක්
කාන්තාවන් පියවරු ආශ්‍රිතව ඒ වගේ දේවල් වලින් ටිකක් පෙළෙනවා වැඩි ගතියක් තියෙනවා සහ මම දකින විශේෂ දෙයක් තමයි තිලක්ෂි මේ අපේ ආසියාතික රටවල් වලින් අපේ ලංකාවේ කාන්තාවෝ තමන්ගේ අස්ථි පද්ධතිය ඒ කියන්නේ හරියට මේන්ටේන් කරන්නේ නැහැ. ඒකේ ප්‍රධානම එකක් උදාහරණයක් මම කියන්නම් දැන් බලන්න යුරෝපා ජාතිකය ඒ කාන්තාව අවුරුදු 65ද 70ද ඒගොල්ලන්ට වයස කියන්නේ ඉලක්කමක් විතරයි. ඒ වුන් විදේශ රටවල් වලට යනවා සංචාරය කරනවා තමන් රිටයර් වෙලා තවත් වෘත්තියක යෙදෙනවා තමන්ගේ මේ ලැබිච්ච මනුසාත්මය හරි හොඳට ඒගොල්ලෝ මේ පාවිච්චි කරනවා ඒක විඳිනවා. අපේ රටේ දැන් හරිසේ හරි මේ ජිම් එකකට යනවා දැක්කොත් මැදි වයස කාන්තාව සමහර වෙලාවට මේ විහිළු කරන අවස්ථා තියෙනවා නේද ඔයතුමනි? අනිවාර්යයෙන්ම. හැබැයි ඒක නෙවෙයි විය යුත්තේ. මොකද අතීතයේ ගෘහණියට හොඳ ජිම් එකක් ගෙදර තිබුණා. මොකද වංගෙඩියේ තිබුණා ඔක්කොම තිබුණා මේ මිනේරි ටිකද කුරක්කන් ටිකද ඔක්කොම ටික අඹර ගත්තා. එතකොට අපේ ඉඟසොඟ ඒ සියල්ලම තියෙන අනවශ්‍ය මේදිය අයින් වුණා. හොඳට වත්ත තිබුණා. ඒතර හොඳට අතු ගෑවා. දැන් අපේ ගෘහණියන්ට ඒ ජිම් එක චුට්ටක් සාම්ප්‍රදායික ජිම් එක පොඩ්ඩක් අතහැරලා තියෙනවා. ඉතින් ඒක නිසා බ්ලෙන්ඩර් එකට කාර්යය අපි යොමු ලබා දීලා තියෙනවා අපේ වැඩවලින් ලොකු ප්‍රමාණයක්. ඒතර හැමදේම අපි පහසු කරගෙන තියෙනවා. ඒ පහසුතාවයේ මත අපේ තියෙන ව්‍යායාම ටික අඩු වෙලා තියෙනවා. එතකොට අපි මේ ව්‍යායාම අඩුකම අපි ඉදිරියේදී මම හිතන්නේ අපි මේ වැඩසටහන් වලදී කාන්තා ඔබ වෙනුවෙන් කොහොමද අපි හෝමෝන පද්ධතිය නිරෝගීව පවත්වාගෙන යන්නට අවශ්‍ය වෙන යෝගාසන මම හිතන්නේ අපිට පුළුවන්කමක් තිබුණොත් ප්‍රායෝගික අත්දැකීමකුත් එක්ක අපිට ගෙදරදී මොකද මම හිතන්නේ ගෘහණිය ගොඩක් වෙලාවට උදෑසනදී තනි වෙනවනේ ගෙදරදී එතකොට Tamanට යෝගාසන ටිකක් ගෙදර තනියම කරන්න පුළුවන් මානසික චිකිත්සාවක් කරගන්න පුළුවන් ඒතර භාවනාමය වගේ යෝගාසන තියෙනවා. ඒතර ප්‍රාණායාම ටිකක් කරන්න පුළුවන් ලස්සනට අපි කොහොමද අපි හිතමු ඩබල් චින් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕක ගැන නිතරම කන්නඩියට යන එන වෙලාවල් වලදී අපි දැක්කහම එතනින් අපි හිතනවා අයියෝ මට මේක කැතයිනේ. එහෙම නැතුව කවුරුත් නැති වෙලාවෙ ගෙදර ගොඩක් වෙලාවට ඒ නිරෝගීභාවයට ඒ වෙලාව අපිට යොදා ගන්න පුළුවන් නම් වටිනවනේ. ඉතින් ඒ වගේ දේවල් අපි කතා කරමු. ඉතින් ආහාරමය වෙනස්කම් අපි ඉදිරියේදී මම හිතන්නේ විශේෂයෙන්ම දැනුම් දුන් පරිදි අපිට ආහාරමය සංස්කරණය අපිට වැදගත් වෙනවා. මොකද අපිට දැන් මාකට් එකේ ඇත්තටම තියෙනවා දේශීය සහල් ටික තියෙනවා පලා වර්ග ටික වෙනදට වඩා ඇවිල්ලා තියෙනවා. දේශීය අර එළවලුත් දැන් ටික ටික තියෙනවා. ඉතින් සහ අපිට ඖෂධීය ගණයේ විදිහට මිනිස්සු හඳුනාගත නමුත් ඒක අපිට උයලා කන්න පුළුවන් එහෙම දේවල් ගොඩාක් වෙලාවට අපේ මේ ලංකාව තුල බහුලයි. එතකොට අපි ඒවා කොහොමද අපේ සෞඛ්‍යයට ගෘහණිය යොදාගන්නේ කියන දේවලුත් අපිට කතා කරන්න පුළුවන්. එතකොට ඒකෙනුත් අපිට ගොඩාක් රෝග මර්ධනය කරගන්න පුළුවන්. මොකද අපේ ආහාරයෙන් ගොඩාක් දෙයක් අපිට අපේ පෝෂණය අපි ඔක්සිජන් ගන්නවා වගේම අපි වතුර බොනවා වගේම ආහාර සහ නිින්ද ඇවතුම් පැවතුම් ඔය කාරණා ටික අත්‍යවශ්‍යයි. මොකද මේ එකක්වත් අපිට නැති කරගන්න බැරි දේවල්. මොකද ඔක්සිජන් ටික නැති වුණොත් අපිට හුස්ම ගන්න බැරි වෙනවා වගේ තමයි වතුරත් නැතුව අපිට ඉන්න බෑ. ඒ වගේම ආහාර නැතුවත් අපිට ඉන්න අමාරුයි. ඉන්න පුළුවන් කාලයක් තියෙනවා ඊට පස්සේ බෑ. එතකොට අපි ඒක අපි පෝෂණය ලබා ගත යුතුයි. අපි මම අර පෙර කියන්න ගත්තේ මොකද අපි යුරෝපා ජාතිකයෙකුත් කාන්තාවක්. අපිත් කාන්තාවක්. හැබැයි අපි අපේ බඩු ටික අරගෙන බස් එකකට මම දැකලා තියෙනවා සමහරක් වෙලාවට අපිට දකිනවා බස් රථයකට සමහරක් කාන්තාවන්ට හැබැයි පෙනුමෙන් පේනවා උන් 45වත් 50වත් වෙලා නැතුව ඇති. හැබැයි නැක ගන්නත් බෑ. ඉතින් අපි එතනටද වැටිය යුත්තේ. අපි ඇයි අපිට මේ හොඳට දුවලා පැනලා ඉන්න පුළුවන් කාලේ කෙටි කරගෙන අර අවුරුදු 65 70 විතර පසු වුණාට පස්සේ තත්ත්වයක් ඇයි දැම්ම අපි ලබා ගන්න. එතකොට ඒක අපි ගැන මම හිතන්නේ විශේෂයෙන්ම කතා කරන්න ඕනේ. එතකොට අස්තිවල ශක්තිය කායික ශක්තිය කොහොමද වර්ධනය කරගන්නේ? ආහාරය කොහොමද හදාගන්න ඕනේ? මේ දේවල් අපි කතා කරමු. මේක තවත් එක් වෛද්‍යමය කරුණු කාරණා කතා බහ කරන විශේෂාංගයක් නෙමෙයි. ඔබේ ජීවිතයට අවශ්‍ය කරන ඔබගේ ආහාර රටාව කොහොමද නිසලස පාලනය කරගන්නේ? අපේ යෝග ක්‍රම මොනවද? මෙන්න මේ ආදී වශයෙන් සෑම
විශේෂ ශේෂ්ත්‍රයක්ම ආවරණය වෙන විදිහට කතා බහ කරන බොහොම අපූර්ව විශේෂාංග මාලාවක පළවෙනි අදියර තමයි අද දවසේදී අපි මේ විදිහට ආරම්භ කරේ. ඉතින් බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා වෛද්‍යතුමියට. ඔබටත් අවශ්‍ය කාරණාවක් තියෙනවා නම් වෛද්‍යතුමියකින් අහලා දැනගන්න. මම දැන් සඳහන් කරන්න දුරකථන අංකය 0776 687 315 0776 687 315 මේ කියන දුරකථන අංකය ඔස්සේ ඔබට පුළුවන් වෛද්‍යතුමිය සම්බන්ධ කරගෙන ඔබට තියෙන ප්‍රශ්න निराකරණය කරගන්නට. බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා බලපිටිය ආයුර්වේද ප්‍රජා වෛද්‍ය ඉෂාංකා මල්කි ඔබතුමියට අද දවසේදී සම්බන්ධ වුණාට ආයුබෝවන් කියලා සමුදෙනවා. ආයුබෝවන් තිලක්ෂ